සුබ දවසක්. මේ තමයි මං මගේ ගෙදර සුවඳ කරගන්න තියෙන දේවල් ටික. ඉතින් මේ හමිඩයිපර් එක මම ඔන්ලයින් තමයි ඕඩර් කරේ. මම මේකට දාන ඔයිල් එක හරිම සුවඳයි. මම මෙතන පාවිච්චි කරන්නේ චෙරි බ්ලොසම්, ස්ට්‍රෝබෙරි, එතකොට ජැස්මින්, ලැවෙන්ඩර් වගේ සුවඳ තියෙන ලික්විඩ් එකක්. ඉතින් මුළු දවසම මට මගේ සාරේ සුවඳ කරන්න මේක උදව් වෙනවා. ඉතින් මම ජැස්මින් එකේ එසන්ස් ඔයිල් වලින් ටිකක් දාලා මෙන්න මේ විදිහට රිමෝට් එකකින් මේ විදිහට මම මේක ඔන් කරගන්නවා. ඉතින් මේක ලයිට් පාරු වෙනවා. ලයිට් එක පාටකින් තියන්නත් පුළුවන්, ලයිට් මාරු වී තියන්නත් පුළුවන්. ඉතින් මම හරි ආසයි ලයිට් මාරු වී තියෙනවට. චුටි බබත් හරි ආසයි. ඉතින් මේ වගේ මේක ඇල්ලුවාම ඇත්තටම හරිම සීතලක් තමයි දැනෙන්නේ, කූල් එකක්. ඉතින් මගේ සාලේ ලස්සන කරන්න රෑ වෙලාවට චුටි ලෑම්ප් එකක් දාමම වගේ තමයි මේක. ඉතින් හරිම එළියයි රෑටත්. ඒ වගේම හරිම සුවඳයි. ඔයා කැමති නේද ඒකට? මේ බලන්නකෝ. බබාට අල්ලන්න බබා අල්ලනවා නේද ඒක? මේ බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.